නමෝ බුද්ධාය. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත සදහැවත් පින්වතුනි, හොඳට තමන්ගේ හිතට ගන්න මේ ජීවිතේට පුරවාගත යුත්තේ මොකක්ද කියලා තීරණය කරන්න ඕනේ තමන්. ඒ තීරණේ තමා සතු දෙයක්. හිතන්න පින්වතුනි, මෙහෙම අපිට යම්කිසි හිස් භාජනයක් ලැබෙනවා. ඒ හිස් භාජනයට පුරවන්න දේවල් දෙකක් තියෙනවා. එකක් හොඳ, අනිත් එක නරක. අපි කැමති දෙයක් අර හිස් භාජනයට අපිට පුළුවන් පුරව ගන්න. අපි කැමති නම් හොඳ පුරව ගන්න පුළුවන්. අපි කැමති නම් නරක පුරව ගන්න පුළුවන්. තීරණය තමා සතුයි. බුදුරජාණන් වහන්සේ වදාලා කෙනෙක් තමන්ගේ ජීවිතයට ටික ටික පව පුරව ගන්නවා. ටික ටික කියලා නෑ. එතකොට භාජනය පිරෙන්නේ කුමකින්ද? පවෙන් පිරෙනවා. අවසානයේ එයාට උරුම වෙන්නේ පව පිරුණු යමක්. මේ ජීවිතය කියලා කියන්නේ හිස් බඳුන වගේ නම් එයාගේ ජීවිතයට ටික ටික එයා පුරව ගත්තේ පව. කෙනෙක් ටික ටික නමුත් පුරවන්න පටන් ගන්නවා පින. එයාට මේ පිරවිල්ල අවසන් කරන දවස වෙනකොට එයා ළඟ තියෙන්නේ පිනෙන් පිරුණු ජීවිතයක්. හොඳට මේ අදහස තමන්ගේ හිතට ගන්න. මං මගේ ජීවිතේට යහපත් දෙයක් පුරව ගන්න කෙනෙක් වෙනවා. මං මගේ ජීවිතේට පින පුරව ගන්න කෙනෙක් වෙනවා. මම මගේ ජීවිතයට කුසල් පුරව ගන්න කෙනෙක් වෙනවා. මගේ ජීවිතය කියන බඳුනට මං කිලිටි සහගත දේවල් පිරෙන්න දෙන්නේ නැහැ. චුට්ටක්වත් පිරෙන්න දෙන්නේ නැහැ. ආන්නේ බඳු අදහසක් පිං සිතුවිල්ලක් ඇති කරගන්න පින්වතුනි, අපිට පුළුවන් අපේ ජීවිතය ආරක්ෂා කරගන්න. මේ බුදු සසුන අපට මුණ ගැහුනේ ජීවිතය ආරක්ෂා කර ගැනීම පිණිසමයි. අපට බුදු සසුන, බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මය ඉතා පැහැදිලිව කියා දුන් බුදුරජාණන් වහන්සේගේ ශාසන ලාභය අපට සමීප කරපු අප ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්මය ඔබට ශ්‍රවණය කරන්නට ලැබෙන්නේ පින්වත් බී.එම්. සෝමරත්න මැණිකේ, බී.එම්. ප්‍රේමලතා සහ බී.එම්. විජේසූරිය මැණිකේ යන දියණිවරුන්, බී.එම්. බාලසූරිය පුතණුවන්, බෑනාවරුන් සහ මුණුබුරු මිනිපිරියන් විසින් 2022 අගෝස්තු මාසේ 22 වන දින මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් ජේ.එම්. ඩිංගිරි මැණිකේ මෑණියන්ට පරලෝ සැපේ පිණිස පින් අනුමෝදනා කරන අදහසින් මේ උතුම් ධර්ම දානය සිද්ධ කරන නිසා තමන්ගේ මියගිය ආදරණීය මෑණියන් පරලෝ වශයෙන් සැපයටම පත්වෙත්වා, සුගතිගාමී දිවියක් ලබත්වා, උතුම් ධර්මාවබෝධය පිණිස මෑණියන්ට මේ පින හේතු වෙත්වා කියන ප්‍රාර්ථනාවෙනුයි ඒ පින්වතුන්ලා ධර්ම දානය සිද්ධ කරන්නේ. අපගේ මහා කාරුණික වූ සියල්ල දන්නා සියල්ල දක්නා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පින්වතුනි වදාලා මාව මඤ්ඤේත පාපස්ස නමන්තං ආගමෙස්සති. පව කියන එක ගැන අවමන් කරලා නොසලකා අව탁සීරු කර නොසිතිය යුතුයි. මේක මේ පුංචි පව, මේක මගේ ජීවිතයට එච්චර බලපෑමක් කරන එකක් නෑ කියලා පව අව탁සීරු කරන්න එපා. උදබින්දු නිපාතේන උදකුම් බොහෝ පිපූරති. වතුර වුණත් බිඳුව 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 එකතු වුණොත් ඒ වතුර බිඳුව එකතු වෙලා මහා කලයක් පුරවන්න පුළුවන්. පූරති පාපෝ පාපස්ස තෝක තෝකම්පි ආචිනං. ඒ වගේමයි යම් පවිටු තැනැත්තෙක් තමන්ගේ ජීවිතයට පව ටික ටික නමුත් එකතු කරන්න පටන් ගත්තොත් එයා යම් දවසක යාට නොදැනීම පවිටෙක් බවටම පත් වෙලා යනවා. පවෙන්ම ජීවිතේ පිරී යනවා. අවසානයේ එයාගේ ජීවිතේ තියෙන්නේ පව කිව්වේ කුමක්ද? දුක. බුදුරජාණන් වහන්සේ වදාළනේ පාපෝ දුක්ඛස්ස උච්චයෝ. පව යනු
දුකටම කියන සමාන වචනයයි. එතකොට මේ ගත කරන මනුස්ස ජීවිතය ඇතුලේ එයා ටික ටික එකතු කරගෙන තියෙන්නේ එහෙනම් මොකද්ද? දුක. එයාට මහා වේදනාව උපද්දන, ගිනි උපද්දන දුක එයා එකතු කරගෙන. ඒක ටික ටික එකතු කරා කියලා කතාවක් නෑ. ටික ටික වුණත් එකතු කළේ අයහපත නම් ජීවිත එකතු වුණේ කුමක්ද? අයහපතනේ. දැන් ඒක අවස්ථාවක තියෙනවා බුද්ධ ශාසනයේ එක ස්වාමීන් වහන්සේ නමක් මහාන වුණා. මහාන වුණාට පස්සේ මේ ස්වාමීන් වහන්සේ හොඳට භාවනා කරගෙන ගියා. හිත ඉහළට දියුණු වුණා. 4 වෙනි ධ්‍යානයට හිත දියුණු කරගෙන ඒ ස්වාමීන් වහන්සේට හිතවිල්ලක් ඇති වුණා මම දෙවිවරුන්ව දකින්න ඕන කියලා. එතකොට දෙවිවරු දකින්න දිව්‍ය නේත්‍ර ඥානය උපද්ද ගන්නට ඕන තමන්ගේ සිත යොමු කළා. එතකොට ඒ ස්වාමීන් වහන්සේට දෙවිවරු පේන්න ගත්තා. දැන් පිය විහට දෙවිවරු පේන්නේ නැහනේ. දැන් ඒ ස්වාමීන් වහන්සේට අර උපද්දගත් ඥානෙ දෙවියන්ව පේනවා. ඒ දෙවිවරු මොනවද කතා බස් කරනවා. ඒව පේනවා. දෙවිවරුන්ගේ හඬ ඇහෙන්නේ. එතකොට මේ ස්වාමීන් වහන්සේට ආසාවක් ඇති වුණා. මං එහෙනම් දැන් මේ දෙවිවරුන්ගේ හඬත් අහන්න ඕන. දෙවිවරුන්ගේ හඬ අහනවා කියලා මේ ස්වාමීන් වහන්සේ උත්සාහ කරනවා. ඒ උදෙසා ඥානෙ පිහිටන්නේ. එතකොට මේ ස්වාමීන් වහන්සේට දැන් මේක තේරුම් ගන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ ළඟට ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේට කිව්වා. අනේ ස්වාමීනි මට දෙවිවරු පේනවා. ඒ වුණාට ස්වාමීනි මට දෙවිවරුන්ගේ හඬ ඇහෙන්නේ. ස්වාමීනි මට දෙවිවරුන්ගේ හඬ ඇහෙන්නේ නැත්තේ ඇයි? මට දෙවිවරුන්ගේ හඬ අහන පිළිවෙලක් කියන්න. බුදුරජාණන් වහන්සේ වදාළ පින්වත් භික්ෂුව ඔබේ ආසාව හිතින් අතහැරගන්න. ඔබට දෙවිවරුන්ගේ හඬ අහන්න පුළුවන් කමක් නැහැ. ඔබ කොච්චර ආස කළත් ඔබට ඒ හඬ ශ්‍රවණය කරන්න හැකියාවක් නැහැ. එතකොට මේ භික්ෂුන් වහන්සේ අහනවා ඇයි ස්වාමීනි? ඇයි මට විතරයි? මෙහි ඇතැම් භික්ෂුන් වහන්සේලා ඉන්නවනේ. තමන් ඥානෙ උපද්දාගෙන දෙවිවරුන්ගේ කතාබස් අහන, තමන් ඥානෙ උපද්දාගෙන දුර ඈත කතාබස් පවා සුවසේ අහන භික්ෂුන් මේ ශාසනය වැඩ ඉන්නවනේ. ඇයි ස්වාමීනි මට විතරක් බැරි? බුදුරජාණන් වහන්සේ වදාළ භික්ෂුව ඔබ අතීත බුදු සසුනකත් පැවිදි වී සිටියා. පැවිදි වෙලා භික්ෂුන් වහන්සේලාත් එක්ක එකට වාසය කරනකොට භික්ෂුන් අතරේ යම් මත ගැටණයක් හටගෙන මේ භික්ෂුව වෙනත් භික්ෂුවකට අත දිග ඇරලා කනට පහරක් ගැසුවා. ඒ පාර ගැසීමෙන් අර භික්ෂුන් වහන්සේගේ කනට ආබාධයක් හටගත්තා. ඒ ඇහෙන කන නැසී ගියා. එතකොට බලන්න දැන් ඒ ස්වාමීන් වහන්සේ එදා කනේ පහරක් හේතු කරගෙන තව කෙනෙකුගේ ඇහිමේ හැකියාව නැති කරලා දැම්මනේ. ඒ භික්ෂුන් වහන්සේ යමක් සුවසේ අහන්න කැමැත්තෙන් ඉන්නකොට ඒ තමන්ට වැදිච්ච කනේ පහර නිසා කනේ ආබාධයක් හටගෙන තමන්ට ඒව අහගන්න බැරුව ගියානේ. බලන්න ඒකේ කර්ම විපාකේ. සමහරවට අපි මේ ජීවිතය ගත කරනකොට අපි එක එක්කෙනාට ඔහොම හිංසා පීඩා කරනවා. ඒව ගණන් ගන්නෑ. අපි හිතනවා පොඩි එකක් නේ. පොඩි කියලා නේ. තවත් අවස්ථාවක අම්බසක්කර කියන රජුරවන්ට එක්තරා ප්‍රේතයෙක්ව මුණ ගැහුණා. ඒ ප්‍රේතයා මුණ ගැහෙන මොහොතේ ඔහු සිටියේ නිර්වති. ඇගේ නූල් පොටක්වත් නැහැ. එතකොට මේ අම්බසක්කර රජුරෝ ප්‍රේතයාගෙන් ඇහුවා නුඹට මොකෝ මේ ඇගේ නූල් පොටක්වත් නැත්තේ? විලිබහ ගන්න යමක් නොලැබුණේ ඇයි? එතකොට ප්‍රේතයා කියනවා රජතුමනි මං ඒ කාලේ මනුස්ස ලෝකේ ඉන්නකොට මගේ යාළුවෙක් එක්ක නාන්න ගියා. ඒ අය වතුරේ බැහැලා නානකොට මං ඒ අයට කෙලි කවටකමක් කළා. ඒ අය උඩ ගලවලා තියෙන ඇඳුම් ටික මම පොඩ්ඩක් විහිළුවට හැංගුවා. වතුරෙන් ගොඩට එන්න බැරුව නිරුවතින් ඒ අය හරි අපහසුතාවයටපත් වුණා. මං එදා හිනහා වුණා. මං සතුටු වුණා.
මගේ යාළුවන් අපහසුවට පත් කරලා. ඒත් අද මට ඇගේ නූල් පොටක් නෑ. ඒකයි පිංගුතුනි. පාපය කියන එක පුංචි කියලා නෑ. ඒක ටික ටික නමුත් රැස් වෙලා ජීවිතය ඇතුලේ මහා විපත, මහා අයහපත, මහා දුකක් නිර්මාණය කරනවා. ඒ නිසා තමන්ගේ ජීවිතයට පව රැස් කර ගන්නවාද කියන එක ගැන ඔන්න තමන්ට හිතන්න කරුණා. සමහරව තමන්ගේ වාසියට පව් රැස් කරනවා. තමන්ට පාඩු වෙයි කියලා හිතලා පව් රැස් කරනවා. නෑ ඕක ඉතින් පුංචි එකක් නේ මේ ලෝකේ මිනිස්සු කරන පව් වල හැටියට ඕක මොකද්ද කියලා එහෙම පව් කරනවා. ඒ කොහොම පව් කළත් පව කාගේද? කරන කෙනාගේ. ඒක අයිති වෙන්නේ කරන කෙනාටයි. ඒක පුංචි වෙන්න පුළුවන්. ඒක ලොකු වෙන්න පුළුවන්. ඒකේ වගකීම ඒ පව කරපු කෙනා විසින් දැරිය යුතුයිනේ. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒකයි අපට දේශනා කළේ. මාව මඤ්ඤේත පුඤ්ඤස්ස නමන්තං ආගමිස්සති. පින ගැනත් අවමන් කොට අව탁සේරු කොට නොසිතිය යුතුයි. මේක ඉතින් පුංචි පිනක්නේ. මේක මගේ පසුපස්සේ පැමිණිලා මට ලොකු යහපතක් කරන්න නැති වෙයි. ආන් එහෙම හිතන්න හොඳ නැහැ. උද බින්දු නිපාතේන උදකුම් බොහෝ පී පූරති. වතුර උනත් බින්දුව එකතු වෙලා මහා කලයක් පිරෙනවානේ. පූරති ධීරෝ පුඤ්ඤස්ස තෝකතෝ කම්පි ආචිනං. ආන් ඒ වගේමයි ටික ටික නමුත් කෙනෙක් පින රැස් කර ගන්නවා නම් ඒ රැස් කරන පිනෙන් එයාගේ ජීවිතේ පිරී යනවා, ඉතිරි යනවා. ඉතින් ඒ නිසා පින්වතුනි තමන්ගේ ජීවිතේට පින කියන එක රැස් කර ගන්නට හැමතිස්සෙම ආසා කරන්න. ඇයි අපිට හැමතිස්සෙම බැරි වේවි ලොකු පින්කම් කරන්න. ඒ වුණත් අපිට පුළුවන් පුංචි පින්කම් ජීවිතයට එකතු කරගන්නනේ. සාමාන්‍ය පින්වතුන්ලා දෛනිකව නොයෙක් රාජකාරී කටයුතු නොයෙක් දේ කරන අතරේ ඔබට අවස්ථා යෙදෙන්නේ නැද්ද ඕන තරම් පොඩි පින්කම් කරගන්න. අන්න එහෙම අවස්ථා යෙදෙන හැම වෙලාවකම පින්වතුනි තමන්ගේ ජීවිතයට මේ පින එකතු කරගන්න. ඒක පුංචි කියලා එකක් නෑ. මේ පින පුංචි එකක්. මේක ඉතින් මට එහෙම මහා ලොකුට උපකාරයක් වෙන්නේ නැති වෙයි. එහෙම නෑ පින. පින කියන එක තමන්ගේ ජීවිතේ ටික නමුත් එකතු කර ගන්නවා නම් ඒකට කියන්නේ සැප කියලායි. බුදුරජාන් වහන්සේ වදාළේ පුඤ්ඤංචේ පුරිසෝ කෛරා. යම්කිසි කෙනෙකුට පිනක් කරගන්න ලැබුණොතින් කෛරාතේත පුනප්පුනං. ඒ බඳු පින්කම්ම ජීවිතේ ආයමත් කරගන්න. තම්හි චන්දං කෛරාත. පින කරගන්න ලොකු ආසාවක් තමුන්ගේ හිතේ ඇති කරගන්න. සුකෝ පුඤ්ඤස්ස උච්චයෝ. හේතුව පින කියලා කියන්නේ සැපයටම කියන තවත් නමක්. පින කියලා කියන්නේ සැපමයි. සැපයට කියන සමාන පදයක් තමයි පින. කෙනෙක් ටික නමුත් පින්වතුනි පින් රැස් කර ගන්නවා නම් එයා රැස් කරන්නේ කුමක්ද? සැපයමයි. හැමෝම සැපයට ආසයිනේ. සැපයට ආසාවෙන් නේද මේ ජීවිතේ හැම දෙයක්ම පාහි කරන්නේ. ඒ නිසා සැපේ කියන එක තමන්ගේ ජීවිතේ එකතු කරගන්න. තමන්ගේ ජීවිතේ නම් වූ භාජනය සැපයෙන් පුරව ගන්න. ටික හරි. චුට්ටක්වත් දුක නම් පිරෙන්න දෙන්න එපා. චුට්ටක් වුණත් පින්වතුනේ ඒක දුකමනේ. එනිසා චුට්ටක්වත් තමන්ගේ ජීවිතය කියන බඳුනට පව පිරෙන්න තියන්න එපා. පිනෙන් පුරව ගන්න. පිනෙන් ජීවිතේ ටික පිරිච්චි උත්තමයෝ නේද මේ බුදුසසුන ඇතුලේ අවසානයේ නික්ලේශී මහරහතන් වහන්සේලා බවට පත් වෙලා සසර දුකින් නිදහස් වුණේ. ඈත අතීතයේ සිකී අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙලා ඉන්න කාලේ සිකී බුදුරජාණන් වහන්සේට ගිහි කල සහෝදරයෙක් හිටියා සිඛණ්ඩී කියලා. ඔය සිඛණ්ඩී රජුරෝ
බුද්ධෝපස්ථානයට හරි ප්‍රිය කෙනෙක්. බුදුරජාණන් වහන්සේ ජීවත් වෙලා ඉන්නකම්ම ගොඩාක් බුද්ධෝපස්ථාන කළා. පස්සේ අපේ සිකී අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩියා. ඊට පස්සේ ඉදි වුණා මහා සෑරජාණන් වහන්සේ නමක් සිකී බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලාව තැන්පත් කරලා. දැන් සිකණ්ඩි රජුරෝ ඒ ධාතු සෑය නිතර වඳිනවා. බුදුරජාණන් වහන්සේට උපස්ථාන කරනවා හා සමානව ධාතු සෑය වඳිනවා, පුදනවා, සත්කාර කරනවා. දවසක් සිකණ්ඩි රජුරුවන්ගේ සේවකයෙකුට රජුරුවොත් එක්කම මේ සෑය පුදන්න යන්න ලැබුණා. රජුරු එදා විශේෂ මල් පූජාවක් කළා. ඒ මල් පූජාව කරන මොහොතේ සේවකයාට ලැබුණා රජුරුවන්ට මල් පූජා කරන්න මල් කූඩේ අල්ලන් ඉන්න. දැන් රජුරුවෝ සේවකයාගේ අතේ තියෙන මල් කූඩෙන් එක එක මල් ගන්නවා. මල් අරගෙන මෙහෙම පිළිවෙලකට මල් තැන්පත් කරනවා. සේවකයා ඉතින් මල් කූඩේ මෙහෙම අල්ලන් ඉන්නවා. රජුරුවෝ මේ මල් ටිකෙන් ටික තියලා රජුරුවන්ගේ මල් පූජාව හරි ලස්සනට අවසන් වුණා. මේ මල් පූජාව රජුරුවෝ කරේ පේසා වලල්ලේ. සෑයේ පේසා වලල්ලේ මල් තැන්පත් කරලා ගොඩාක් මල් වලින් පේසා වලල්ල පිරෙව්වා. දැන් හරියට නිකන් මල් වලින්ම පේසා වලල්ල උඩ මාලයක් දැම්මා වගේ. එහෙම නැත්නම් මල් වලින්ම කංචුකයක් ඇතිරුවා වගේ. තනිකරම පේසා වලල්ලේ මල්. රජුරන්ට හරි සන්තෝසයි. කූඩේ තියෙන මල් ඔක්කොම ඉවර වෙනකොට තමන්ගේ පූජාවත් සම්පූර්ණයෙන්ම අවසන්. රජුණන්ගේ හිතේ සතුටට රජුරෝ කියනවා බලාපංකෝ අපේ මල් පූජාවේ ලස්සන. හරියට සෑරජාන් වහන්සේගේ වටේ මාලේ පැලැන්දුවා වගේ සෑරජාන් වහන්සේගේ වටේ නිකන් කංචු කේලුවා වගේ මේකේ හැඩ බලාපං කිව්වා. එතකොට සේවකයාත් රජුරුවත් එක්කම හිත පහදවාගෙන අර මල් පූජාව අනුමෝදන් වෙන්න බලනකොට සේවකයා දැක්ක සිහින් හුලඟක් ඇවිල්ලා අර පේසාවල්ලේ තියෙන මල් වලින් එක මලක් බිමට වැටුණා. සේවකයා මේ මල අතට ගත්තා. අතට අරගෙන මේ මල දෝවණය කළා. රජුරුව ළඟට මේ ඒ මල මෙහෙම දෝතින් අරගෙන ඇවිල්ලා රජුරුවන්ට දෙනවා අනේ රජතුමනි ඔබතුමාගේ ලස්සන මල් පූජාවෙන් මේ මල වැටුණනේ. මේ මලත් තියලා යලිත් මේ මල් පූජාව සම්පූර්ණ කරන්න කිව්වා. රජුරවන්ට හරි සතුටුයි සේවකයා කටයුතු කරපු විදිහට. ඒකද සේවකයාට තිබුණා මේ මල ඕන නම් අරන් තියන්නනේ. සේවකයා එහෙම කළේ නෑ. ඒක රජුරවන්ටම දුන්නානේ. රජුරු කියනවා මේ මල් ඔක්කොම ටික පූජා කළේ මමනේ. ඔබ මට මේ මල් පූජාවට කොච්චර උදව් කළාද? ඒ නිසා මම ඔබට උන්න අවස්ථාවක් දෙනවා. මේ රජතුමාගේ මල් පූජාවේ ඔබත් කොටස්කාරයෙක් වෙන්න. ඔය මල උඹේ අතින් පූජා කරපන්. මේ සේවකයාට එක මලක් පූජා කරගන්න ලැබුණු අවස්ථාව ඔහුට තිබුණා කෙලින්ම ගිහිල්ලා රජ්ජුරුව පිදූ තැන ඒ මල වැටිච්ච තැන අඳුනාගෙන එතනින් මල තියලා එන්නනේ. ඔහු එහෙම කළේ නෑ. ඔහු ඒ එක මලක් පිදීම කියන කාරණේ පොඩි කියලා තැකුවේ නෑ. මේක ඉතින් එක මලක්නේ. අපේ මහරජුරෝ පූජා කරපු මල් වල හැටියට මේක මොකද්ද? ඔහු එහෙම හිතුවේ නෑ. ඔහු තමන්ට ලැබුණු ඒ එකම එක මල අරගෙන අර මහා සෑරජානන් වහන්සේව පැදගුණ කළා. බුදු ගුණ කී පැදගුණ කළා. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ කියමි. බුදු ගුණ සජ්ජායනා කර කර ඔහු සෑය ප්‍රදක්ෂිනා කළා. සෑය පැදගුණ කරලා තමන්ගේ අතේ තියෙන එකම එක මල බුදුරජාණන් වහන්සේට පූජා කළා. එදා මේ මල් පූජාවේ පින ඔහුව මරණින් මත්තේ සුගතියට අරගෙන ගියා. බොහෝ කල් සුගතියේ සැප විඳලා තිලෝගුරු අපගේ ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේ මේ මනුලොව පහළ වෙනකොට ඔහුත් මේ මනුස්ස ලෝකෙට ආවා.
බුද්ධ කියන වචනේ ඇහෙනකොට ඔහුගේ ඇඟ කෙලිපොලා ගියා. ඒ බුද්ධ කියලා කියන්නේ අති ශ්‍රේෂ්ඨයෙක් බව ඔහුට මොකද්ද අභ්‍යන්තරම හැඟීමකින් දැනුණා. බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ ශ්‍රේෂ්ඨ කෙනෙක්, විශිෂ්ට කෙනෙක්. ඔහුට ඇතුළෙන්ම දැනෙනවා. බුදුරජාණන් වහන්සේ ගැන ගුණ අහන්න පෙර, බුදුරජාණන් වහන්සේගේ ගුණ විස්තර වශයෙන් දැනගන්න පෙර ඔහුගේ හිත පැහැදිලි කරයි. පින. ඒ තමයි රැස් කරන පින. ඇතැමුන්ට එහෙම නැද්ද? ජීවිතේ එක එක දේවල් කර කර ඉන්නකොට බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබෙනවා. එයාගේ හිත බුදුරජාණන් වහන්සේ කෙරෙහි පහදිනවා. ඒ තමයි පින්. සමහරු උතුම් බුද්ධ දේශනා කියවනවා. අපි හිතමු මේ ත්‍රිපිටකයේම කියවලා සම්පූර්ණයෙන්ම ත්‍රිපිටකයේම මතක හිටිය කියලා. ත්‍රිපිටකයේම මතක හිටපු අය ඉන්නවා. බුදුරජාණන් වහන්සේ ගැන සැක කරනවා. බුදුරජාණන් වහන්සේ ගැන පැහැදීමක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වැරදුනා කියනවා. තමන්ව ඉස්මතු කර කර කතා කරනවා. එතකොට එයාට පින නැහැ. වාසනාව නැහැ. කොච්චර දහම් පද කියෙව්වත් එයාට වාසනාව නැහැ. ඒ දහම් පදේ තුලින් බුදුරජාණන් වහන්සේ චුට්ටක්වත් දැක ගන්න. අර රැස් කරපු පින කියලා කියන්නේ කොච්චර එකක්ද? බුද්ධ කියන වචනේ ඇහෙනකොටම බුදුරජාණන් වහන්සේ ගැන ගෞරවයක්, ප්‍රසාදයක් හිතේ ඉපදිලා ඉවරයි. බුදුරජාණන් වහන්සේ හොයාගෙන ගියා. බුදුරජාණන් වහන්සේ දැක්ක ගමන් භාග්‍යතුන් වහන්සේ සමීපේ පැවිදි උපසම්පදාව ඉල්ලා සිටියා. පැවිදි වුණා, උපසම්පදා වුණා. ඊටාම කෙටි කලකින් රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. ඒ තමයි පින්වතුනි පින රැස් කරගන්න එකේ වටිනාකම. පුංචි පිනක් කියලා එකක් නැහැ. අපි පින රැස් කරන මොහොතේ ඒ පින කෙරෙහි ගෞරවයෙන් මේ පිනත් මගේ ජීවිතයේ සැපේ සදන්ට ඉවහල් වෙනවාමයි කියලා පින ගැන ගෞරවයෙන් ඒ පින කළොත් ඒක අපේ ජීවිතේට විශාල යහපතක් සදන දෙයක් බවට පත් වෙනවා. ඒ නිසා හොඳට කල්පනා කරන්න මේ කියු කරුණ. බුදුරජාණන් වහන්සේ වදාළ අර්ථය යලි යලිත් සිහිය නගා ගන්නට. පින වුණත් පව වුණත් පුංචි කියලා අව탁සීරු නොකළ යුතුයි. මොකද වතුර බින්දුව පුංචි වුණත් ඒ වතුර බින්දු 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 එකතු වුණොත් එහෙම ලොකු කලයක් පුරවන්න පුළුවන්. ඒ වගේමයි කෙනෙකුගේ ජීවිතේ ටික ටික නමුත් පව් කළොත් දුකෙන්ම පිරී යනවා, පවෙන්ම පිරී යනවා. නමුත් කෙනෙක් Taman ගත කරන ජීවිත කාලේ ටික ටික නමුත් පින්නම් කරන්නේ. එයාගේ ජීවිතේ පිරෙන්නේ පිනෙන්. එහෙම නැත්නම් එයාගේ ජීවිතේ පිරෙන්නේ සැපෙන්. අපි හැමදෙනාට බුද්ධ ශාසනය මුණ ගැහුණු මොහොතේ, තෙරුවන් සරණ මුණ ගැහුණු මොහොතේ, කල්යාණ මිත්‍ර ඇසුර මුණ ගැහුණු මොහොතේ පිනෙන් පිරුණු ජීවිත ඇති කරගන්න වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කළ සියලු පින් සක්දෙවි දානෝ අනුමෝදන් වෙත්වා. සතරවරන් දෙවිවරු, සෙම්පති දෙවිවරු පින් අනුමෝදන් වෙත්වා. අපගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලුම දෙවියෝද පින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන දෙවිවරු දෙව් සැපින් වැඩෙත්වා. දිව්‍ය ආශ්චර්යෙන් වැඩෙත්වා. ඒ සියලු දෙවියෝ අපව නිරතුරු ආරක්ෂා කරත්වා. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙත්වා. මහමෙවුනා වාසී රටලෝක වාසී මහා සංඝ රත්නය පින් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාටත් පැවිදි බව අපේක්ෂාවෙන් සිටින උපාසක උපාසිකාවන්ටත් මේ සියලුම පින් අනුමෝදන් වෙලා මේ බුදු සසුනේම ධර්ම අවබෝධ කරන්ට වාසනාව ලැබේවා. සාදු සාදු සාදු. රැස් කරගන්ට යෙදුණු මේ උතුම් පුණ්‍ය ධර්මයේ අද ධර්ම දානයේ ප්‍රධානතම අරමුණ වන 2022 අගෝස්තු මාසේ 22 වෙනි දින මිය පරලෝ යන්ට යෙදුණා වූ පින්වත් ජේම් ඩිංගිරි මණිකේ මෑණියන් හට සියලුම පින් අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. මෑණියන්ගේ පරලෝ ජීවිතේ ඒකාන්ත කොට සැපයටපත් වෙත්වා. සුගතිගාමී දිවියක් ලැබෙත්වා. ඒ මිය පරලෝ ගියපු පින්වත් මෑණියන්ටත් තමන්ගේ නමින් මිය ගිය BM පුංචි බණ්ඩා
PRH පොඩි අප්පුහාමි යන පියවරුන්ටත්, කිරම්මා කුමාරසිංහ මෑණියන්ටත්, ස්ටැන්ලි ගුණවර්ධන සහ පින්වත් PRH විමලරත්න යන සහෝදරයන්ටත්, කුසුම් කුමාරි රත්නායක දියණිය ඇතුළු අද ධර්මදාන සිදු කරපු පින්වතුන්ලා හැමදෙනා නමින් මියගිය සියලු ඥාතීන්ට පින අනුමෝදන්ව ඥාතීන් පරලෝ වශයෙන් සැපයටම පත්වෙත්වා. අපගේ ඥාතීන් ඉක්මන් භවයකදීම සංසාර දුකින් අත් මිදෙත්වා කියන ප්‍රාර්ථනාවෙන් ඥාතීන්ට පින්පෙත් අනුමෝදනා සිදු කරන්න. රැස් කරගන්නට යෙදුණු උදාරතර පුණ්‍ය ධර්මය පින්වත් BM සෝමරත්න මැණිකේ, BM ප්‍රේමලතා, BM විජේසූරි මැණිකේ යන ඒ දියණිවරුන්ට, BM බාලසූරිය පුතණුවන්ට, බෑනාවරුන්ට සහ මුණුපුරු මිනිපිරියන්ට පවුලේ සියලු දෙනාට අනුමෝදන් වෙලා සියලු දෙනා නිදුක් නිරෝග සුවයම ලබත්වා, දීර්ඝායුෂ සම්පන්නියම ලබත්වා. පින්වතුන්ලගේ ජීවිතවල කරන කියන රැකිරක්ෂා ව්‍යාපාර, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු මේ සෑම සියලු දේ ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න ලැබෙත්වා. ජීවිතවලට පෙනෙන නොපෙනෙන බාධා තිබේ නම් සියලු බාධා කරදර දුරින්ම දුරු වෙත්වා. මේ ගෞතම ශාසනය තුල කල්යාණ මිත්‍ර ඇසුරේ තව තවත් පින් කරගන්න ලැබෙත්වා, ගුණධර්ම දියුණු කරගන්න ලැබෙත්වා. අද ධර්ම දාන කරපු ඔබටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත්, නිරතුරුව දහම් පද ශ්‍රවණය කරන හැම දෙනාට පිනෙන් පිරුණු ජීවිත ඇති කරගෙන මේ බුදු සසුනේම ධර්මාවබෝධයෙන් සැනසෙන්න වාසනාව ලැබේවා. හැම දිනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.